අද පටන් ගන්න. එතකොට මේ වර්ඩ් එකේ right, we start word lesson number 3, word processing, and there we started already format commands and the alignment commands and all we did. And lastly, today we have to do is the insert objects commands, right? So in this insert objects, you will get how to insert a picture to the word, clip arts, shapes and word arts, about the text box and tables and all. So there are a lot of things that we have to learn here in this lesson about the inserting objects, right? There are many objects that we have to insert, and there are many settings that we can do it, and that's what we are going to do today, right? And last time, after finishing the word formatting and text formatting and the font formatting, I gave you to do the activity. So to do that activity and show me, and Pamudita has done it. No, Pamudita. So can you share it and see me again? So you mean that poem about the apple, right? Not the poem. No. Yes. Okay. I think I sent it to you. I think the same day you sent it to me. No. Yes, sir. I remember that same day. Yeah. So it was okay. It was okay. Pamudita, can you share it then? Wait, I want to see. Make it a little bigger. Pamudita, make it a little big, this one. How to make it extract a big one? You click on the control button, and then you use the mouse scroll bar. By clicking control button. Pamudita, okay, look around the balance. Sir. Control එක button එක බාගෙන screen එක mouse එකේ එක පොඩ්ඩ ලොක් කරන්න. Mouse එකේ scroll button එක. Control එක බාගෙන mouse එකේ scroll button එක ටිකක් ලොකු පොඩි කරන්න පුළුවන් නේද? අර mouse එකේ scroll button එක තියෙන්නේ. නේ තාටි. All right. Okay. but there are some more formatting to do that one, no? An apple must be angled. Wasn't it, Tamithu? Yes. And there are many more formattings. You just only did the font color only, no? And the background, one background is there. No, there are more than that one, Puta. E Puta aran belo to ara pene godak ewa thiyena e formatting. Oka oya kala formatting vidare dala thiyenne. Samuthu, can you share your one? 1 minute, sir. I have to find it. I forgot where I saved it. That is another problem that we have to understand. Sadhguru, have you done that one? Have you done that practical? Yes, sir. It's coming the word. Okay, can I see that wait, one if wait. You have? Wait a minute, sir. Angedara laptop ekak thiyenone.
Okay, sir, shall I screen share? Yes. Sir, can you see it? සඳුරට හගන්න බැරුව ගැතාම I screen shared. Can't you see it? I showed already. I saw it. Okay, so shall I stop there? Yeah, it's good. Very nice. Okay. Okay. Say it hasn't been. That mean you don't know how to save in a proper place so that you can remember. Otherwise, you can't remember. I did the door, no problem. හද සඳුරු ගන්න බැරුව ගියද බෑනේ කමක් නැහැ හරි හොඳයි අපි ඉදලා කරන්න යමු ප්‍රශ්නයක් නැහැ දැන් එතනයි ෆෝමැටින් ටික ඕකේ ඔයගොල්ලෝ රයිට් ඒ කියන්නේ ටෙක්ස්ට් ෆෝමැටින් ටික හොඳයි කැඩලුවක් නැහැ නේද ඔයත් කරලා බලන්න ඕන නැත්තම් ඔය හුරුවක් වෙන්නේ නැහැ හරි හොඳයි එමන අපි එතන ඉදලා තුටි කරමු දැන් ඔයගොල්ලෝ ලියාගත්තද මෙන්න මේ ටික මෙටික ලියාගත්තනේ Yes. හරි ඒකේ පළවෙනි එක තමයි පික්චර් ඉන්සර්ට් පික්චර් ඉන්සර්ට් පික්චර්
අපි එකට කරන්න තියෙන්නේ මේ මෙතන ෆයිල් කියන මෙනු එකට ගියාම එහෙම ක්ලික් කරන් පල්ලහැල වෙන කොටසක් මේ වගේ අර මේ පික්චර් කියන එක ක්ලික් කරපුවා දැන් බලන්න ඉන්සර්ට් ගියාම ඉන්සර්ට් එකේ පික්චර් කියලා එකක් තියෙන වෙනම දැන් අපි වර්ඩ් ප්‍රොසෙසින් එකත් තොරගමු බලන්න ඉස්සලා ඒක ටිකක් රන්නේ වෙලා මේක දැන් පේනවනේ මේකේ අපි ඉන්සර්ට් කියන එකට ගිහම මේ ඉන්සර්ට් කියන එකට ගිහම ඒකේ තියෙනවා මෙතන ඉලස්ට්‍රේටර් කියලා ගන්න නේද ඉලස්ට්‍රේෂන් කියලා මෙන්න මේ ඉලස්ට්‍රේෂන් කියන එක ගත්තොත් ඒකේ තියෙනවා ඉන්සර්ට් පික්චර් කියලා අපි ඒකට ගිහලා ක්ලික් කරපුවාම අපිට කැමති පින්තූරයක් අපේ වර්ඩ් එකට දාගන්න පුළුවන් දැන් අර ඉස්සෙල්ලා හන්දල දින ටයිප් කරලා සේව් කරන්න කිව්වම චම්චු ලස්සන ෆොටෝ ටිකක් එවලා තිබුණ නේද? අන්න ඒ වගේ අපිට ඉන්සර්ට් කරගන්න පුළුවන් තමන්ට කැමති ෆොටෝ එකක්. රයිට් එහෙනම් මෙහෙම දැම්මර පස්සේ රයිට් මෙන්න ඉතින් ගිලක් කියන ෆයිල් කියලා ගියාම ඒකේ තියෙනවා ඉන්සර්ට් කියලා කැටි. ෆයිල්කට ගියාම ඉන්සර්ට් එකට යන්න ඕනේ. ඉන්සර්ට් එකට ගියාම මෙතන තියෙනවා පික්චර් කියලා. එහෙනම් පික්චර් කියන එක අන්නේ ක්ලික් කරපුවාම අපිට කැමති පින්තූරයකට මේ වගේ ඩිස්ප්ලේ වෙනවා. එතනින් තවන්ට කැමති තැනට ගිහිල්ලා මෙන්න මේව. ඒකේ තවන්ට ඕනේ කියන ෆයිල් තෝරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉන්සර්ට් කරද්දී කොහෙද මේ පින්තූර තියෙන්නේ? මේ පින්තූරක් ඉන්සර්ට් කරද්දී පින්තූර කොහෙ තියෙන්නේ අපේ ගන්නේ? ඇසඳුරු? කොහෙ තියෙන්නේ? Google එකෙන් ගන්න පුළුවන්. ඔව් එකෙන් පුළුවන් වෙන. අපි සේව් කරන් තියෙන ඉමේජ් එකක් අපිට එතනින් අන්න හරි දැන් Google එකෙන් ගන්න නම් අපිට ඒකට කියන තව වචනයක් කියන ක්ලිප් ආර්ට් කියලා ක්ලිප් ආර්ට් Google එකෙන් ගන්නත් පුළුවන් ඊට අමතරව normal පිට පින්තූරයක් දාගන්න පුළුවන් මොකද සේ ක්ලිප් ආර්ට් කියන්නේ අන්න හරි ක්ලිප් ආර්ට් කියලා කියන්නේ කම්පියුටරේම එන පුංචි පුංචි graphic designs photos වගේ වා JPG photos වගේ වා. හරි. අපිට එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අර වගේ insert කියලා ගිහිල්ලා picture කියලා ගිහිල්ලා අන්න ඉතින් ගන්නත් පුළුවන්. ඉතින් save කරලා තියෙන දේෙන් ගන්න පුළුවන්. හරි. එහෙම කරලා බලන්න අක්ගලේ. Excuse me sir. ඔව්. මට ඒක ටික කියවන්නකෝ තේරෙන්නේ. හරි. ඔය යන්නකෝ දැන් මේ ස්ක්‍රීන් එකේ පෙන්වන විදියට ඔය වර්ඩ් එක ඕපන් කරගත්තද වර්ඩ් එක ඕපන් කරගන්නකෝ හරි හරි ඒකද ඉන්සර්ට් කියලා ගිහිල්ලා ඉන්සර්ට් කියලා ගිහිල්ලා තවන්ට ගමිති ඩේටා ටයිප් කරලා ඕකේ කියන තුර එක මෙතන එන්න මොකක්ද තමන්ට කැමති පිටුව මෙතන ඉන්සර්ට් වලට ගිහිල්ලා හරිද? ඒතොර තමන්ට කැමති এডুকেෂන් ලෙවල් එකක් තෝරගන්න පුළුවන්. ඒ කියන්නේ ඉන්සර්ට් කියලා ගියාම ගොඩක් එනවනේ. ඒකෙන් තමන්ට ඕන පාත් එක යන්න ඕන තැන කොහේ සේව් කර ගන්නට යන්න ඕන මෙතන මෙහෙම යන්න පුළුවන් ක්ලික් කරලා. හරි? අපි කියනවා පාත් එක කියලා. හරි. ඉන්සර්ට් කියලා ගියාම
දෙන පික්ච කියල එක මෙල මේ පික්ච කියන එක කලික් කරපුම අපිට මේ වගේ පික්චති මේවා එක්න අපි දන් මේ කොහේ දයන්න ඕනේ මෙතිනි අන්න පුලන් ඩීද සීද ඊද මොන් රයි එකද කිය අපට සිලක් කරන්න පුලා මේම කියල කලික් කර සිලක් කරලා ඕකේ කියන්න දී ඉන්සට් කරද හරි කරන්න බන්න ඉන්සට් කරන්න බන්න කලිප් පාට එකක් ක්‍රොකොඩයිල් කලිප් පාට එක ඕනම් පින්තූරයක් ගන්න ඔය මේක බලන්නද අරගෙන කට් කරලා කරා හරිද හරි සර් අලි දෙන්න සොවිනාරිය දෙන්න ඕකේ හරිද හරිද ඉන්සර්ට් කරාද අපිට එතන එක පින්තූරකට වඩා ඉන්සර්ට් කරන්න බැරිද? Excuse me, sir.
ඔව් පුතේ මොකද්ද කිව්වේ? අපිට මෙතන සර් එක පින්තූරකට වඩා ඉන්සර්ට් කරන්න පුළුවන් නේ. ඔව් ඔව් පුළුවන් පුළුවන් මං දැන් කරලා පෙන්නන්න. ඒ වුණාට සර් මම වෙන එකක් ආයි කරන්න හදනකොට අරක රිප්ලේස් කරලා තමයි එක මේ නෑ වෙන්නේ. නෑ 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 ඒකට මං කියන්නම් ඒකල ඒකට හේතුව. මම කියන්නම් හේතුව ඒක කියලා. හරිද? ඔත් ප්‍රැක්ටිකල් එක කරන්න හරිද? සර් ඔව් පුතේ සර් රුපියල් දාන්න විතරයි නේද? ඔව් ඉන්න මං කරලා පෙන්නන්නම්. එතකොට මේ අපිට කර කර ගියා කිනේ. ඕකේ. දැන් මෙන්න මෙහෙමයි. ඔකන බෝඩ් එකේ පේනවනේ පුතාලට. රයිට්. දැන් අපි මෙන්න මෙතනින් ගිහිල්ලා ඉන්සර්ට් මේක පික්චර් කියන එක ගන්නවා. හරිද? ක්ලික් කරව මෙන්න මෙම මෙහෙම ක්ලික් කරපුවම අපි යනවා මේ වගේ එකක්. මෙතනින් අපි යනවා අපිට වින්ඩෝ මොනවද පික්චර්ස් තියෙන තැනකට. කොහේ හරි කමන්නේ. රයිට් පින්තූරයක් කොහේ හරි සේව් කරලා තියෙනවා නම් එතනට යන්න. වැඩි මගේ පින්තූර නැද්ද කොහෙද? අපි පින්තූර නැහැ. හැමදේම මේක බලුම් බාන්න. හරි. මම දැන් මෙතනින් ගන්නවා මෙහෙම සිලෙක්ට් කරලා පින්තූරයක් ඉන්සර්ට් කියලා. ඊතර මේ පින්තූරය වටනට මේ වගේ. හරිද? මේ පින්තූරෙම සිලෙක්ට් කරලා මෙහෙම අයින්ට උණු පොඩි කරලා පොඩි කරගමු. හරිද? අන්න පොඩි කරගත්තා. හරි. දැන් මට ඕනේ කියන්න මේකෙදී මෙහ පින්තූරයක් දැම්මට පස්සේ මේ පින්තූරය ක්ලික් කරපුවා. Once you click on the picture, you will get extra icons here or the menu here. If you don't select the picture, it will not come up. If you select the picture only, that menu will appear. Right? Okay? Just put some picture and then do it and like select and see like this. Okay. Yes. හරි පුතාලා. රයිට්. දැන් ඊට පස්සේ once you select this picture, okay, then by selecting this puta, by selecting this
and you are going to again insert, and again you are going to say picture, right? And then you click the whatever another picture, whatever it is, doesn't matter, right? And say insert. So what will happen? What happened? That picture will erased and the present picture will replaced. No? Why it has happened? Because I have select this picture and did that one. So don't select the picture like this. Deselect it. Right? And then go again to the insert and picture, click on the picture menu icon, and then whatever the thing that you want, select one and then say insert, it will be appear here. Can you understand what I said? Yes. Then you can get the two or three pictures as like as you want. Okay, do and see. Excuse me, sir. Yes. නෑ නෑ මන් දැන් ඉස්සල්ලාම පින්තුරයක් ගන්න හැටි මේ කියන්නේ. Okay, sir. Picture. Then go to picture. Picture. Yes. Isn't there any pictures there? Something like here. I don't know what is this, but just insert. Okay. Right? You get the picture. Machine is a little bit slow. Right? Okay, අපි දැන් මෙහෙම දෙයක් කරමු. Right? Once you select the picture, you will get a tool called picture toolbar. Right? You get the picture called picture toolbar. Correct? Once you click on the picture, you will get here in top another extra picture toolbar, format toolbar. There is a format tool, there is a picture tools, right? Extra tools are available. Otherwise it won't come here. No? If I did not select, it will not come. But if you select only, you will get that one. Just check it, is that so? Sandaru? Pamudita? Okay. තේරුන්නේ නැති ඉංග්‍රීසි සිංහලනේ මේක ඇයි අර ඉංග්‍රීසි කියපින්ද තේරුන්නේ නැත්තේ මේ අපි මේ පික්චර් එක සිලෙක්ට් කරපුවාම තමයි මෙහෙම ක්ලික් කරපුවාම තමයි මේ වගේ ටූල් බාර් එකක් එන්නේ ඒක පින්තූර සිලෙක්ට් කරේ නැත්නම් එහෙම ටූල් බාර් එකක් එන්නේ නැහැ රයිට් ඒ කියන්නේ මේ පින්තූර සිලෙක්ට් කරව මේ පින්තූරට යම් යම් දේවල් කරගන්න පුළුවන් මේ ටූල් බාර් එකෙන් එන කමාන්ඩ්ස් වලින් තේරුණාද Okay,
හරි. දැන් මේ ටූල් බාර් එක සිලෙක්ට් කරපුවාම දැන් මම එකින් එක පොඩ්ඩක් කියා දෙන්න යන්නේ. Just look at here what we can do with the two pictures, right? මේ පින්තූරේ මොකද කරන්න පුළුවන් කියලා බලමු අපි. First of all, right? When you select the picture, if you want this picture to come to the middle of the stage or middle of the page or else to come to this side or wherever we want, we have to remove this one. So just click on this and move it, it won't come here. Right? I need this picture to locate wherever we need. මට ඕනේ මේ පින්තූරය අපිට ඕන තරම් ගිහින් දාන්න. So it won't come. You see, go and click and drag and drop, it won't come. Then what you can do is select this picture. There is a called wrap tool. You see here wrap, WRAP, wrap tool. It's a symbol, get like a dog, no? There is a symbol like a dog. Clear? So when you click on that one, wrap tool, right, you have some wrapping methods here. Square, tight, through, tag and bottom. So then, right, click here one of them. For example, top of the, or I'll say in front of text. Okay, I just click it, what will happen? Here, now you can move here and there wherever you want. Just check and see. Yes, sir. Huh? Which one? So you select the picture first. Without selecting picture, you don't get it. Click on the picture. And then you can go ahead. Okay. Yes. Sir, මගේ එහෙම නෙමෙයි. එහෙනම් කොහමද එන්නේ? Yes, sir. Sir, වගේ නෙමෙයි මට settings screen. එහෙම වෙන්න විදියක් සිලක් කරන්න නා සිලක් කරන්න පින්දුර සිලක් කරා ඉන්න බලන්න දැන් කොහොමද ෆෝමට් එකක් එනයි කියලා තියෙනකම වාගේ එන්නේ නැද්ද කවුද පමුදිත
ناسا هل الشيء كرن بروجريسيا Then we are okay. Then we are okay. Select කරලා තියෙද්දි පුතේ අර menu වල යන්න picture to format කියන click කරන්න. Menu වල picture format උඩ menu කියලා කියන දැන් ඕක තමයි මම ඉදා මුලින්ම දවසේ මම උගලට පැහැදිලි කරේ. මෙවර නම් දරගන්න ඕනේ කියලා නැත්නම් අරක මේක ඒක යට එක උඩ එක කියලා හරියන්නේ නැහැ කියලා ඔය තියෙනවා ෆයිල් හෝම් ඉන්සර්ට් ඩ්‍රෝ රයිට් ලේඅවුට් වගේ තියෙන ටූල්ස් ටිකක් හරිද ද පවතාවද වගේ හරිද දැන් හරි සර්. හයි. ඔය මොකද පුතේ? ඔය හරිද? ඔය වගේම තමයි පුතා. ඔය වගේම තමයි. ඔකෝල යන ඉන්සර්ට් වලට ගිහිල්ලා තව එකක් ඒවා හදන්න බලන්න. තව පින්තූරයක් දාලා ඒ වගේ මෙයා කරලා රැප් කරලා ගන්න බලන්න.
හරි දැන් ඊතර ඒ වගේ දෙයක් ගත්තා දෙකක් ඊතර දෙයක් ගත්තානේ හරි තව එකක් බලමු අපි යන නේද ඔය පින්තූරයකට ෂැඩෝ එකක් දාන්නේ කොහොමද කියලා රයිට් බලමු පින්තූර ෂැඩෝ එකක් දාන්නේ දැන් මේ පින්තූරේ ඔයගොල්ලන්ට පේනවා මම මේක සිලෙක්ට් කරනවා එහෙම සිලෙක්ට් කරපුවාම මෙන්න මෙතන තියෙනවා Come හරිද? මේ තියෙන්නේ මෙතන picture කියලා ගත්තාම ඒක select කරපුවාම පල්ලෙහා තියෙනවා shadow කියලා. මේ තියෙන shadow කියලා. අන්න එක click කරපුවාම right මෙතන තියෙනවා ඒ පින්තූරේ මොන වගේ shadow එකක් දෝනේ කියලා. right තවන්ට ඕන එකක් select කරන්න පුළුවන්. අපි සාමාන්‍ය මේ වගේ දාමු. right click කරන්න පුළුවන් අපිට. හරිද බලන්න පිටුව එකක් අරන් ඔයගේ ෂැඩෝස් දාලා බලන්න හරිද ඔයගොල්ලෝ දැන් ඔය වගේ ඔයගොල්ලෝ කැමති වචනයක් අරගෙන තමන්ගේ නම හරි මොකක් හරි ගහලා බලන්න ෂැඩෝස් දරේම සෙයිකන් ආ බුදේ මොකක්ද කියන්නේ මං කිව්වේ ඔය වගේ ටූල්ස් දෙක තුනක් අරන් දාලා කරන්න කියලා කිව්වේ හරිද? හරි. තවර දැන් ඒ අපි කරේ ෂැඩෝ එකක් දාන එකනේ. දැන් ඔය වගේම අපි පෙන්තූරය සිලෙක්ට් කරාට පස්සේ මෙනු එකක් යන මෙන්න මේ වගේ පුතේ. නේද? මේ මෙනු එකෙන් අපිට පුළුවන් මේ මේ තියෙන සෙටින්ග්ස් හදලා බලන්න. ෂැඩෝස් දාන විතර නෙමෙයි, ෆිල් කලර් එකක් දාන්න. ඒ වගේ වැඩ කීපයක් තියෙනවා කරන්න. right? බලන්න මේ කෙනෙක් අරගෙන එහෙම දේවල් කරලා මේ මෙනු එකේ තියෙන ටූල්ස් අරන් කරලා බලන්න මොනවද තියෙන කියලා අඩුපාඩු.
هذا ده والله هذا. هذا හරි නේද? දැන් ඔය පින්තූරය සිලක් කරලා හරිද? අපි ඔකට දාමු රවුමක් වටේට. පින්තූර වටේට බෝඩ් එකක් දාමුකෝ අපි. How you going to put a border? Right? Select the picture whatever you want and here you get a small icon, three icons. So click it on here. මෙතන තියෙන කැමති එකක් දාන්න පුළුවන් මේක නම් මේක මේක නම් මේක මේ කැමති එකක් අපිට දාන්න පුළුවන් දාලා ඕකේ කියනවා දැන් මේ මේ පින්තූරයේ මේ ක්ලික් කරම ඒත් හරිනේ මේ මේ සිලෙක්ට් කරලා මෙන්න මේ ටෙම් එකේ මෙනු එකේ තියෙන ඒක ක්ලික් කරනම් ඒත් හරිනේ ඒතරේ බිල්ඩින් එක අඳුරයි තියෙනවා ඒක ආවද ප්‍රේමයක් ආවද අර ප්‍රේමයක් ආවද ඔය ෆ්‍රේම් එක තල්වැඩි කරන්න යමේ නම් මම පුළුවන් එකත් කරලා බලන්න වෙන කල එකක් දෙන එක ගොඩක් තියෙන කැලස් මේ මේ ක්‍රියාකාරකම් ගොඩක් තියෙන ඔකම කරලා බලන්න තවත් තියෙනවද තනි රක් ඩබල් එරි කඩ එරි ඒ ඔක්කොම බලන්න
මේක තියෙනවා පුතේ තව අපි මෙහෙම සිලෙක්ට් කරපුවා මෙනු එක උගන්න පේනවා ඇති වටේ බෝඩර් එකක් ඕනේ ඒ වගේ මේ වගේ ෂැඩෝ ඇවිල්ලා තියෙනවා මේ එතකොට මෙතනින් තමයි ඒවා තියෙන්නේ මෙන්න මේ සිලෙක්ට් කරන එක අනුව මේක තියෙන්නේ කරන්නේ ඈ ඒතර තමන්ට කැමති විදිහකට ඒක සිලෙක්ට් කරලා හදා ගන්න පුළුවන් දැන් මට ඔක වටේ ඉතල වටේට බෝඩර් ගන්න නෑනේ එනම වටේ බෝඩර් ගන්න මේක සිලෙක්ට් කරලා ගිහිල්ලා මම මෙතනින් ගන්න වටේට බෝඩර් එකක් ගන්න ඕන එකක් රයිට් එහේ බෝඩර් එකක් අපිට ගන්න පුළුවන් ඕන තේරෙනවද මං කියපේක කැමති එකක් සිලෙක්ට් කරන්න මේ වගේ. එතකොට බෝඩ් එකක් එක්ක ෂැඩෝ එකක් එනවා. මෙම සිලෙක්ට් කරපුවාම මේ පින්තූරේ මෙනු එකේ ගොඩක් දේවල් තියෙනවා පුතේ මෙනු එකේ. වන්ඩ අපි එතන බැලුවා ෆෝමැට් එකේ බැලුවා මෙන්න මේ ටික නේද අපි කරා පික්චර් ස්ටයිල් කියලා. ඒකම ඊට එහා පැත්තේ තියෙනවා පික්චර් ඉෆෙක්ට් දාපු උදාහරණයක් මේ පින්තූරේ ගත්තම ඩිෆෙක්ට් එකක් දාන්නම් දාන්න පුළුවන් මේ ආකාරයෙන් ක්ලික් කරලා ඉෆෙක්ට් එකක් දාන්න පුළුවන් පින්තූරේට. එහෙම නැත්නම් අපිට රැප් මාක් කරන්න පුළුවන් ස්මේට් පික්චර් බෝඩ් එක නේද? ඊළඟට crop tool එක දෙන ඉඩ හැපත්තේ crop tool එක හරිද crop tool එකෙන් කරන්න මොකද්ද අපිට open tour එක ඕන්නේ දෙයක් තියෙනවා කපලා align කරන එක මෙහෙම select කරලා තියද්දි අපි මේ උඩ හරිය ඕන්නේ නැහැ යට හරිය තව ඕන්නේ නැහැ කියලා එහෙනම් මම මෙන්න select කරනවා alright තේරුණාද සර් මම ආයක සිලෙක්ට් කරලා තියදී ආය ක්‍රොප් ටූල් එක මැදින් ක්ලික් සිලෙක්ට් කරනවා ඊට පස්සේ මම මේ නේම මට ඕන ගන්න මේ පින්තූරේ කපා ගන්නවා දැන් මම මේ ක්ලික් කර වෙනකොට ක්ලික් කරොත් පුතේ මොකද්ද වෙන්නේ මෙන්න මේ කෑල්ල අයින් වෙලා මේ පින්තූරේ විතරක් එනවා අය කපලා බලන්න ඒ වගේ
ඔගොල්ල මෙහෙම කරන්න ඕනේ රයිට් හිතන්න මේක තමයි ඔයගොල්ලන්ගේ ඔය A4 කොලේ කියලා මේ A4 කොලේ මෙතන ලියනවා බයෝඩේටා කියලා හරිද බයෝඩේටා කියලා ලියලා මෙන්න මෙතන ඔයගොල්ලෝ දානවා ඔයගොල්ලන්ගේ ෆොටෝ එක මෙතන ෆොටෝ එක දානවා මෙතන නේම් කියලා නම ලියනවා ඇඩ්‍රස් කියලා ඇඩ්‍රස් එක ලියනවා ටෙලිෆෝන් කියලා ටෙලිෆෝන් එක ඒ වගේ තමන්ගේ විස්තරයක් රයිට් ඊට පස්සේ යට අවසානයේ ලියනවා බයෝඩේටා ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ ලියන්න බයෝඩේට එකක් අවසානයේදී ලියනවා all the above information are true and correct according to my knowledge කියලා දාලා අස්සනක් කරනවා අස්සන් කරන්න ඒ වගේ පොඩි බයෝඩ එකක් බාන් try කරන්න බලන්න බයෝඩ එකක් ලියන්න ඒ වගේ දැන් බයෝඩ එකක් කරන්න බලන්න තමන්ගේ තමන්ගේ ෆොටෝ එකක් දාලා බයෝඩ එක ගැලියලා විස්තර ලියන්න බලන්න